හරි හැමෝම වෙල්කම් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අපි අද කතා කරන්න යන්නේ කොහොමද අපි Intel IJ කියන programming IDE එක download කරලා install කරගෙන Javaත් එක්ක වැඩ කරන්න කියන එක ගැන. right හරි. හැමෝම එන්න Google එකට. හරි. Google එකට ආවට පස්සේ ඔයාලට Google එකේ search කරන්න පුළුවන් මෙන්න මේ විදිහට Intel IJ idea download කියලා. right Google එකට ආවා Intellij idea download කියලා search කරා. right හරි. ඊට පස්සේ එන මෙන්න මේ පළවෙනි link එක download Intellij කියන මෙන්න මේ පළවෙනි link එක ඔයාලට click කරලා site එකට යන්න පුළුවන්. right හරි. site එකට ආවට පස්සේ ඔයාලට මෙතන Windows, Mac OS, Linux කියලා option තුනක් දීලා තියෙනවා. ඉතින් ගොඩක් අය පාවිච්චි කරන්නේ Windows නේද? ඒ හින්දා automatical මොන Windows තමයි අපිට site එකට එද්දිම බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේකේ ඔයාලට versions දෙකක් දීලා තියෙනවා. එකක් ultimate එක අනිත් එක community කියන version එක. ultimate version එක ඔයාලා enterprise පැත්තේ වැඩ කරනවා නම් Spring Initialize එක ගන්න ඔයාලට use කරගන්න පුළුවන්. ඒක Javaත් එක්ක වැඩ කරලා ලොකු විශේෂත්වයක් නැහැ. ඒක නිසා ඔයාලට Javaත් එක්ක වැඩ කරන්න යන්න මෙන්න මේ community version එක. මේක free version එකක්. JVM එකට support කරනවා. ඒක නිසා අපිට Javaත් එක්ක වැඩ කරන්න පුළුවන්. ඒකට ultimate එක paid version එකක්. ඒකේ දවස් 30ක මෙයාලා trial එකක් දීලා තියෙනවා. හරි. අපිට community version එක හොඳටම ඇති. ඔයාලට දැන් කරන්න තියෙන මෙතන community කියන version එකේ පහළ තියෙන මෙන්න මේ කළු පාටේ තියෙන download එක click කරලා මෙයාව download කරගන්න. right. එතකොට මෙන්න මේ විදිහට පහලින් ඔයාලට download වෙනවා පෙනෙයි. හරි. අපි download නිකන් බලන් ඉමු. හරි ඔන්න දැන් මගේ download එක complete වෙගෙන එනවා බලමු MB 599යි හරි right හරි download වෙලා ඉවරයි Intellij එකේ setup එක හරි download ලා ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් download file එක show in folder ගිහිල්ලා මෙන්න setup එක මගේ downloads වලට ඇවිල්ලා තියෙනවා ඔයාලට තියෙන්නේ setup එක right click කරලා run as administrator විදිහට මෙයාව run කරගන්න එක right හරි ඊට පස්සේ ඔයාලට මේ විදිහට setup එක open ලා එනවා ඔයාලට තියෙන setup එක මුලින්ම next කරගන්න right next කරාට පස්සේ ඔයාලෙන් අහනවා මොකද location එක කියලා මෙයාව install වෙන්න ඕනේ එතකොට default ඔයාලගේ program files වල JetBrains කියන folder එක තමයි මෙයා path එක දෙන්නේ ඉතින් path එක change කරගන්න අවස්ථාවක් නැහැ ඒක නිසා ඔයාලට මේ path එකේම තියලා next කරගන්න පුළුවන් setup එක හරි ඊට පස්සේ මෙතෙන්දී ඔයාලට ගහනවා shortcuts හදාගන්න විදිහ ගැන desktop shortcut එකක් ඔයාලට දාගන්න පුළුවන් මේක ටික් කරලා ඊට පස්සේ path එක ඒ කියන්නේ project හදලා අයින් කරලා ආපහු open වෙද්දි path එක වලට bin කියන folder එක ඇතුළට දාගන්න පුළුවන් මෙන්න මේ add bin කරගත්තොත් එහෙම ඊට පස්සේ open project folder as කියන context එක. ඒ කියන්නේ ඔයාලා දැන් Java project එකක් උඩට ගිහිල්ලා right click කරාම ඒ project folder Intellij එකෙන් open වෙන්න කියලා ඔයාලට දෙන shortcut option එක. right මෙන්න මේ දේවල් ඔයාලට shortcut ටික විදිහට add කරගන්න පුළුවන්. ඊට පස්සේ පහලින් තියෙනවා create associations යටතේ ඔයාලා Intellij මොනවත් එක්කද use කරන්න කියලා. right අපි මේක කරන්නේ Javaත් එක්ක Intellij වැඩ කරන විදිහ ගැන කතා කරන්න. ඒක නිසා ඔයාලට පුළුවන් Java කියන එක select කරලා Java කියන එක select කරලා project එක setup එක Java කියන select කරලා setup එක next කරගන්න පුළුවන් ඔයාලට. right හරි. ඊට පස්සේ project folder එක නමක් අහනවා. ඉතින් JetBrains කියලා automatically එනවා. ඒක ඔයාලා change කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට කෙලින් මේක install දෙන්න පුළුවන්. right එතකොට මේ විදිහට install වෙලා install වීගෙන යනවා අපේ Intellij එකේ setup එක. right හරි මගේ install එක දැන් complete වීගෙන ඉන්නේ. බලමු අපි. තව චුට්ටයි. right හරි. ඔන්න දැන් install ලා ඉවරයි අපේ Intellij idea IDE එක. right හරි. ඊට පස්සේ ඔයාලෙන් අහනවා මෙයාව build වෙන්න reboot කරන්නද නැත්නම් reboot now කියන option එක. ඒ කියන්නේ දැම්ම machine එක ඔයාලගේ restart කරන්නද එහෙම නැත්නම් ඔයාලා පස්සේ restart කරගන්නවද කියලා අහනවා. ඔයාලා ඔක්කොම reboot now දීලා finish කරන්න. මේක install එකක්දී ඔයාලා reboot now දීලා finish කරන්න. මම දැම්ම reboot කරන්නේ නැහැ. මම දැන් ඔයාලට මේක project එකක් හදාගන්න විදිය පෙන්නන නිසා ඒක නිසා මම I want to manually reboot කියන option එක දීලා මෙයාව finish කරගන්නවා. right හරි.
මෙන්න දැන් මේ විදිහට තියෙනවා මගේ Intellij එකේ setup එක නෙවෙයි sorry shortcut එක ඇවිල්ලා මගේ desktop එකට මම මේව ලේසියට දාගන්නම් මගේ task bar එකට හරි ඔන්න දැන් මට setup එක double click කරලා open කරගන්න පුළුවන් මගේ Intellij IDE එක හරි මෙතන මෙයාව double click කරලා ඔයාලා open කරගද්දිම ඔයාලෙන් අහනවා config ඔයාලා directory එකක් හදනවද එහෙම නැත්නම් do not setting import ද කියලා මෙතන ඔයාලා directory එකක් වෙනම හදන්න ඕනේ නැහැ මේ do not import setting කියන option එකම tick වෙලා තියෙද්දිම ඔයාලා මේක okay කරලා ගන්න. හරි එතකොට මේ විදිහට Intellij එක open වෙනවා. ඊට පස්සේ project එකක් හදාගන්නේ මෙන්න මේ new project කියන option එක click කරලා right හරි new project option එක click කරාම ඔයාලා project එකක් හදන්න තැනට එනවා. මෙතනදී ඔයාලට project එකට නමක් දෙන්න පුළුවන්. හරි මම දෙන project එකේ නමක් print කියලා. හරි දීලා මම මෙතන language එක තෝරනවා Java කියලා. මේ auto sheet ලා තියෙන Java කියන language එක. build system එක අපිට දෙන්න පුළුවන් Intellij කියන එක. ඊට පස්සේ මෙතනින් ඔයාලට ඔයාලගේ JDK එක select කරන්න පුළුවන්. right හරි. ඔයාලා JDK 1.8 තියෙනවා මාත් 1.8 select කරා. JDK 8 කියන්නේ JDK 1.8 කියන තමයි JDK 8 කියලා අපි use කරන්නේ. හරි. JDK version එක ඔයාලා select කරන්න ඕනේ. ඔයාලගේ automatically JDK 8 තියෙන හින්දා 1.8 කියන එක select වෙනවා. මගේ 18 තියෙන හින්දාම 1.8 මෙතන දාගත්තේ. හරි. ඊට පස්සේ add sample code කියන එක ටික ඔයාලට අයින් කරන්න පුළුවන්. ඕන sample code එක මේ method එක ඕන නම් ඔයාලට add sample code එක ටික කරලා තියාගන්න පුළුවන්. ඉතින් ඒක අවශ්‍ය නැති නිසා අපි ඒක ටිකත් අයින් කරලාම project එක create කරගමු. හරි. එතකොට මේ විදිහට අලුත් interface එකක් ඇවිල්ලා ඔයාලට Intellij එකේ project එක. දැන් මම print කියන්නම් මෙන්න print කියන්නම් මේ project එක open වුණා. හරි. එයාගේ තියෙනවා මෙන්න මේ src කියලා folder එකක්. අපි Java වල source package කියලා Java project එකේ එන්නේ source package එක වගේ තමයි මෙන්න මේ src source folder එකක් අපිට Intellij එකේ හතර project එකක් ලැබෙනවා. මෙන්න මේ source folder එක තමයි අපි අපේ Java files ටික හදා ගන්න ඕනේ. right අපි පොඩි sample එකක් කරමු. source folder src එකට right click කරලා ඔයාලා new ගිහිල්ලා මෙයාගෙන් ගන්න ලොතෙන් Java class එකක්. හරි අපි ගමු Java class එක print කියලා. right හරි. ඔන්න මම print කියලා Java class එකක් ගත්තා. අපි දැන් මෙයාට දාගමු main method එකක්. right main method එක දාගත්තා. මම මෙයාගේ print එකක් දානවා. මොකක්ද අපි? hello world කියලාම දාමු. right. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙයාව run කරගන්න. දැන් මේ තියෙන්නේ class එක C කියන්නේ class කියන එක print කරන ඔයාලා Java file එක. මේ print කියලා ඔයාලා හදලා Java class එක තමයි තියෙන්නේ. මෙයාව right click කරලා run print main. මේ තියෙන run print main කියලා මෙයාව click කරලා ඔයාලට project එක run කරන්න පුළුවන්. ඒතකොට පහලින් build වෙනවා ඔයාලට පේනවා. හරි ඊට පස්සේ මෙන්න hello world කියලා print වුණා. ඔන්න Java වැඩ කරනවා Intellij එකේ. හරි. ඔයාලට දැන් තියෙන මේ වීඩියෝ එක බලලා Intellij එක හරියට install කරලා තියාගන්න. හරි අපි මේ වගේම තවත් interesting වීඩියෝ එකකින් හමු. හැමෝටම goodbye.